සුබ දවසක් ඔයා මේ එකතු වෙලා ඉන්නේ සමීර ටෙක් බ්‍රෝ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එකකින් අරගෙන ආවේ ඔයාගේ ෆෝන් එක නැති වුණොත් එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක කවුරු හරි හොරකම් කළොත් නැවතත් හොයා ගන්න ආකාරය පිළිබඳව. ඉතින් මේ වීඩියෝ එක බලන පාර්ශව දෙකක් තමයි ඉන්න පුළුවන්. පළවෙනි කොටස තමයි දැනටමත් ෆෝන් එක නැති වෙලා හොයා ගන්න උත්සාහ කරන අය. දෙවෙනි කොටස තමයි ෆෝන් එක නැති වෙන්න කලින් නැති වුණොත් හොයාගන්නේ කොහොමද කියලා දැනගන්න මේ වීඩියෝ එක බලන අය. ඉතින් ඔයා මේ මොන කොටසේ හිටියත් ඔයාට මේ වීඩියෝ එක අවසාන වෙනකොට මේ සම්බන්ධ දැනගන්න අවශ්‍ය කරන හැම දෙයක්ම දැනගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ වීඩියෝ එක අවසන් වෙන්නත් කලින් ඔයාට ඔයාගේ නැති වුණු ෆෝන් එක මේ වෙලාවේ තියෙන තැන මැප් එක හරහාම ඔයාට බලා ගන්න පුළුවන් වෙවි. ඒ වගේම ෆෝන් එකක් නැති වෙනවා කියන්නේ අපේ ෆෝන් එකේ තියෙන පෞද්ගලික ෆොටෝ, සෝෂල් මීඩියා, WhatsApp, Facebook වගේ දේවලුත් වෙන කෙනෙක් අතට යනවා කියන එකයි. එහෙම වුණොත් එයාලට අපේ පෞද්ගලික මැසේජ්, ෆොටෝස් උනත් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේ නැති වුණු ෆෝන් එක තියෙන හැම දෙයක්ම නැති වුණු ෆෝන් එක කොහේ තිබුණත් ඉවත් කරලා දාන විදිහත් මම ඔයාලට පෙන්නනවා. ඒ නිසා ඔයාගේ ෆෝන් එක මේ වෙනකොට නැති වෙලා තිබුණත් නැතත් ඔයාට මේ දේවල් දැනගෙන ඉන්න එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම විශ්වාස කරනවා. හරි දැන් අපි බලමු මේ වගේ නැති වුණු ෆෝන් එකක් නැවතත් හොයාගන්නේ කොහොමද? මේ වගේ අවස්ථාවක අපි කළ යුතුම දේවල් මොනවද කියලා. වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. දැන් අපි බලමු පියවරින් පියවර ෆෝන් එකක් නැති වුණොත් හොයාගන්නේ කොහොමද කියලා සහ කළ යුතුම දේවල් මොනවද කියලා. මම ඔයාලට පළවෙනිටම settings කීපයක් පෙන්නන්නම්. ඔයාගේ ෆෝන් එක නැති වෙන්න කලින් ඔයා අනිවාර්යයෙන්ම මේ settings on කරලා තියාගන්න. එහෙම වුණොත් ඔයාට ඔයාගේ ෆෝන් එක නැති වුණ අවස්ථාවලදී ඊටාම පහසුවෙන් ඔයාට ඒ ෆෝන් එක හොයාගන්න පුළුවන්. ඔයා on කළ යුතුම පළවෙනි setting එක තමයි මේ location. ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එකේ location නිතරම on එකේ තියාගන්න. ඔයා location on එකේ තියෙනවා නම් ඔයාගේ ෆෝන් එක නැති වුණොත් ඊටාම පහසුවෙන් අපිට ඒක හොයාගන්න පුළුවන්. ඒ කොහොමද කියලා අපි මේ වීඩියෝ එකෙන්ම ඉස්සරහට කතා කරමු. දෙවෙනි දේ තමයි ඔයාගේ ෆෝන් එක නැති වෙන්න කලින් ඔයාගේ ෆෝන් එකේ ඉමි නම්බර් එක කොහේ හරි සේව් කරලා තියාගන්න. එහෙම වුණොත් ඔයාට තවත් පහසුවෙන්ම පුළුවන් ඔයාගේ නැති වුණ ෆෝන් එක ඉක්මනින්ම හොයාගන්න. ඔයාගේ ෆෝන් එකේ අදාළ ඉමි නම්බර් එක ඔයාගේ ෆෝන් එකේ බොක්ස් එකේ ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාගාව ෆෝන් එකේ බොක්ස් එක මේ වෙනකොට නැත්නම් ඔයාට ඉමි නම්බර් එක බලා ගන්න පුළුවන් තවත් ක්‍රමයක් තියෙනවා. ඔයා ඩයල් පෑඩ් එකට එන්න. ඊළඟට ඔයා ඩයල් පෑඩ් එකේ ටයිප් කරගන්න තරු ලකුණ. ඊළඟට හැෂ් ටයිප් කරලා 0.6 ටයිප් කරන්න. ඊළඟට ආයෙමත් හැෂ් ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාට නිකම්ම මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. මෙතනින් ඔයා මේ කෝඩ් ටික කොහේ හරි ලියලා තියාගන්න. මම පෙන්නන්නම් මේ වීඩියෝ එකෙන් ඉදිරියේදී මේ කෝඩ් එක භාවිතා කරලා නැති වුණු ෆෝන් එක අතටම ගන්න කොහොමද කියලා. ඒ වගේම ඔයාගේ ෆෝන් එක දැනටමත් නැති වෙලා නම් තියෙන්නේ. නැති වුණු ෆෝන් එකේ ඉමි නම්බර් එක අපිට ගන්න විදිහක් නැහැ. ඒ විදිහට නැති වුණු ෆෝන් එකේ ඉමි නම්බර් එක ගන්න විදිහත් මම ඔයාලට මේ වීඩියෝ එකෙන්ම පෙන්නන්නම්. මේ දේවල් තමයි ඔයා මූලික වශයෙන්ම ෆෝන් එකක් නැති වෙන්න කලින් on එකේ තියාගන්න ඕනේ. ඉතින් දැන් අපි බලමු ෆෝන් එක නැති වුණොත් හොයාගන්නේ කොහොමද කියලා සහ තියෙන තැන බලාගන්නේ කොහොමද කියලා. ඔයාගේ ෆෝන් එක නැති වුණොත් ඔයා පළවෙනිටම කරන්න ඕන දේවල් තීරණය වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන දේවල් සහ තියෙන දේවල් වල වටිනාකම අනුව. උදාහරණයක් විදිහට ඔයාගේ පෞද්ගලික ෆොටෝස්, වීඩියෝස්, ඒ වගේම බැංකු විස්තර, WhatsApp, Facebook, social media account මෙන්න මේ වගේ පෞද්ගලික දේවල්. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අපේ ෆෝන් එකට වඩා අපේ ෆෝන් එකේ ඇතුලේ තියෙන දේවල් තමයි අපිට වටින්නේ. අපි මේ දේවල් වෙනත් කෙනෙක් අතට යන්න කලින් ෆෝන් එක නැති වුණු ගමන් අපි පළවෙනිටම මේ දේවල් ඉවත් කරන එක තමයි කරන්න ඕනේ. ඉතින් දැන් අපි බලමු නැති වුණු ෆෝන් එක පෞද්ගලික දේවල් ඉවත් කරන්නේ කොහොමද? ඒ වගේම නැති වුණු ෆෝන් එක කොහෙද තියෙන්නේ කියලා බලන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා පළවෙනියටම කරන්න ඕනේ ඔයාගේ නැති වුණු ෆෝන් එකේ Gmail එක ඔයා මතක් කරගන්න ඕනේ. Gmail එක මතක නම් ඔයා සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් යන වෙබ් බ්‍රවුසර් එකට එන්න. මේකට ඔයා Chrome වෙබ් බ්‍රවුසර් එක භාවිතා කරනවා නම් ගොඩක් හොඳයි. ඊළඟට ඔයා Google account එකකට හෝ Gmail account එකට log වෙලා නම් ඉන්නේ. පළවෙනියටම ඔයා ඒ Google account එකෙන් log out වෙන්න ඕනේ. හරි දැන් ඔයා Google search වලට එන්න. ඊළඟට search කරගන්න find my device කියලා. මම මේ site එකේ link එක පහළ description එකෙන් දාලා තියන්නම්. ඊළඟට මේ search result වල එන මෙන්න මේ website එකට තමයි ඔයා යන්න ඕනේ. හරි ඊළඟට ඔයාට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් ලෝඩ් වෙනවා. ඊළඟට ඔයාගේ මේ විදිහට මෙතනින් ඊමේල් එකක් ඉල්ලාවි. ඔයා මෙතනට නැති වුණු ෆෝන් එකේ ඊමේල් එක තමයි දෙන්න ඕනේ. මම මේ විදිහට ඊමේල් එකක් ලබා දීලා මේ next කියන option එක දෙනවා. දැන් අපි මෙතනට ඒ ෆෝන් එකේ ඊමේල් එකට අදාළ පාස්වර්ඩ් එක ලබා දෙන්න ඕනේ. මම මේ විදිහට ඊමේල් එකට අදාළ පාස්වර්ඩ් එකත් ලබා දීලා ඊළඟට මේ next කියන option එක දෙනවා.
අපි මේ වැඩේ සාර්ථකව කරා නම් අපිට මෙන්න මේ විදිහේ වෙබ්සයිට් එකකට ලෝඩ් වෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි ඔයාගේ නැති වුණු ෆෝන් එකේ නම මොඩල් එක මෙන්න මේ විදිහට. ඒ වගේම මෙන්න මේ විදිහට අපිට මැප් එකකුත් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ මැප් එකේ මෙන්න මේ විදිහට සඳහන් වෙලා තියෙන්නේ ඔයාගේ නැති වුණු ෆෝන් එක මේ වෙනකොට තියෙන තැන. ඒ වගේම ෆෝන් එකේ දැනට බැටරි කොච්චර තියෙනවද කියලා පවා අපිට මෙතනින් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මෙතන මේ තියෙන ඔප්ෂන් එක දීපුවාම මේ මැප් එක ෆුල් ඕපන් වෙනවා. මෙතනින් අපිට මේ විදිහට සම්පූර්ණයෙන්ම බලා ගන්න පුළුවන් අපේ නැති වුණු ෆෝන් එක තියෙන තැන. ඒ වගේම අපේ මේ නැති වුණු ෆෝන් එක කවුරු හරි අතේ තියාගෙන ගමන් කරනවා නම් ඒකත් අපිට මූව් වෙනවා මේ මැප් එක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් සාර්ථකව ඔයාගේ නැති වුණු ෆෝන් එක මේ මොහොතේ තියෙන තැන හරියටම බලාගෙන ඒකේ නාම අල්ලගන්න. ඊළඟට ඔයාලට පුළුවන් නීතිමය පියවර මගින් හෝ වෙනත් ක්‍රමයක් මගින් ෆෝන් එක අරගන්න. ඒ වගේම මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ විදිහට පෙන්වන්න ඔයාගේ නැති වුණු ෆෝන් එකේ ඔයා ලොකේෂන් ඔන් කරලා තිබුණොත් පමණයි. මම ඒකයි ඔයාලට මුලදී කිව්වේ අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එකේ ලොකේෂන් එක නිතරම ඔන් එකේ තියන්න කියලා. එහෙම වුණොත් මේ හැමදේම අපිට ඉතාම පහසුයි. නැති වුණු ෆෝන් එකේ ලොකේෂන් ඔන් එකේ තිබුණේ නැත්නම් අපිට මෙන්න මේ විදිහට තමයි මැප් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මැප් එකේ බලා ගන්න ලැබෙන්නේ නැහැ ෆෝන් එක තියෙන තැන. ඉතින් මෙතනදී අපිට තව පියවර කීපයක් ගන්න පුළුවන්. ඔයාලට මේ play sound කියන පළවෙනි ඔප්ෂන් එක හරහා පුළුවන් නැති වුණු ෆෝන් එක කොහෙ තිබුණත් රින් කරන්න. නමුත් මේ ඔප්ෂන් එක නම් අපිට වැඩක් වෙන්නේ නැහැ. මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් secure device කියලා ඔප්ෂන් එකක්. ඔයා මෙන්න මෙතනට යන්න. ඉතින් මෙන්න මෙතනින් අපිට පුළුවන් ඒ නැති වුණු ෆෝන් එකට ඉක්මනින් අනතුරු ඇඟවීමක් එහෙම නැත්නම් වර්නින් එකක් යවන්න. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයා මේ විදිහට මේ ෆෝන් එක නැති වෙලා තියෙන්නේ කියලා මැසේජ් එකක් මේ විදිහට ටයිප් කරගන්න. ඊළඟට ඔයා මෙන්න මෙතන මේ තියෙන ෆෝන් නම්බර් කියන තැනට දැනට ඔයාගේ අතේ තියෙන වැඩ කරන ෆෝන් නම්බරයක් දෙන්න ඕනේ. ඊළඟට මෙන්න මේ ඔප්ෂන් එක එකපාරක් දෙන්න ඕනේ. ඉතින් මේ විදිහට දීපු ගමන් ඒ නැති වුණු ෆෝන් එකේ data on කරලා නම් තියෙන්නේ. ඒ නැති වුණු ෆෝන් එකේ මෙන්න මේ විදිහට අපි අර දීපු නෝට් එක පෙන්නන්න ගන්නවා. ඒ වගේ මේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට call onward කියලා බටන් එකක් පෙන්නනවා. ඒ අදාළ කෙනා මේ බටන් එක දීපු ගමන් අපි අතනට දාපු නම්බර් එකට එයාගෙන් call එකක් එනවා. එතකොට අපිට ඒ කෙනාව සම්බන්ධ කරගෙන මේ සම්බන්ධ කටයුතු ටික කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම කළාත් එයාව contact කරගන්න බැරි වුණොත් නැති වුණු ෆෝන් එක ඔයාලට හොයාගන්න බැරි වුණොත් ඔයා මෙන්න මෙතන මේ තියෙන බටන් එක දෙන්න. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ නැති වුණු ෆෝන් එකට අදාළ details කීපයක් පෙන්නනවා. ඉතින් මම ඔයාලට මුලදී කිව්වා ඔයාගේ නැති වුණු ෆෝන් එකේ IMEI නම්බර් එක හොයාගන්න විදිය මම කියලා දෙනවා කියලා. ඉතින් මෙතන මේ සඳහන් වෙලා තියෙන්නේ අපේ නැති වුණු ෆෝන් එකේ IMEI නම්බර් එක. ඉතින් ඔයා පළවෙනිටම මේ IMEI නම්බර් එක කොහේ හරි තැනක ලියා ගන්න. ඊළඟට ඔයා මේ විදිහට මෙතනින් බෑක් වෙන්න. ඊළඟට මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන අවසාන ඉරේස් කියන ඔප්ෂන් එකට මේ විදිහට යන්න ඕනේ. මෙතන ගියාම ආයමත් මේ නැති වුණු ෆෝන් එකට අදාළ ඊමේල් එක සමහර විට ඔයාගෙන් ඉල්ලයි. ඊළඟට ඔයා ඊමේල් එක දීලා ඊළඟට පාස්වර්ඩ් එක දීලා මෙතනින් ලොග් වෙන්න. ඊළඟට මේ වගේ ඔප්ෂන් එකක් පෙන්නාවි. ඔයාලට පුළුවන් මේ erase device කියන ඔප්ෂන් එක දෙන්න. එතකොට සම්පූර්ණයෙන්ම ඔයාගේ නැති වුණු ෆෝන් එක රීසෙට් වෙනවා. ඒ කියන්නේ ෆෝන් එකේ තියෙන හැම දෙයක්ම නිකම්ම delete වෙනවා. උදාහරණයක් විදිහට photos, videos, ඒ වගේම social media account, message, ඒ වගේම apps මෙන්න මේ වගේ හැම දෙයක්ම සම්පූර්ණයෙන්ම ඉවත් වෙනවා. එතකොට ඔයා සම්පූර්ණයෙන්ම ආරක්ෂිතයි. ඔයාගේ ෆෝන් එක අතර ගන්න කිසිම කෙනෙකුට බෑ ඔයාගේ පෞද්ගලික දේවල් access කරන්න. මේ දේ කරාට පස්සේ මේ site එකෙන් අපිට ආයෙ වැඩක් නැහැ. නමුත් අපේ අදාළ SIM එක ඒ ෆෝන් එකේ තියෙනවා. ඒ අදාළ කෙනා ඒ SIM එක හරහා මොනියම් හෝ වැරදි දෙයක් කළොත් අපේ SIM එක අපේ නමට තියෙන නිසා අපි තමා හැමදේටම වග කියන්න ඕනේ. ඊට අමතරව ඔයත් දන්නවා ඇති. එයාට පුළුවන් අපේ ෆෝන් එකේ තියෙන හැම දෙයක්ම අපි අයින් කළත් අපේ WhatsApp account වලට, social media account වලට නැවතත් මේ SIM එක මාර්ගයෙන් log වෙන්න. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම SIM එක disable කරන්න. ඔයාට පුළුවන් ඔයා භාවිතා කරන SIM company එකට කතා කරලා හෝ service center එකට ගිහිල්ලා මේ දේ හරියට යාලට කියන්න. එතකොට යාලා SIM එක පහසුවෙන්ම disable කරනවා. අවසාන පියවර වශයෙන් දැන් අපිට පුළුවන් මම අර කිව්ව IMEI code එක භාවිතා කරලා අපේ ෆෝන් එක හොයාගන්න. ඒක කරන්න නම් ඔයා ශ්‍රී ලංකා පොලිසිය විසින්ම අපිට ලබා දීලා තියෙන මේ සඳහාම වෙන්මුණ වෙබ් අඩවියක් තියෙනවා. ඒ වෙබ් අඩවියට ඔයා එන්න ඕනේ. ඔයා www.ineed.police.lk කියන මේ වෙබ්සයිට් එකට එන්න ඕනේ. මම මේ සයිට් එකේ link එක description එකෙත් ඔයාලට දාලා තියන්නම්. ඉතින් ඔයා මේ සයිට් එකට ඇවිල්ලා මේ සයිට් එකේ register වෙන්න ඕනේ. ඉතින් මේ සයිට් එකට ආවම අපිට මෙන්න මේ විදිහට පහළ වීඩියෝස් 4ක් බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ ශ්‍රී ලංකා පොලිසිය විසින් සිංහල භාෂාවෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. විනාඩි 3-4ක වීඩියෝ කොටස් 4ක් මෙතන මේ තියෙන්නේ. ඔයා මේ වීඩියෝ බලලා මෙතන තියෙන විදිහට register වෙලා IMEI අංකය සහ අදාළ විස්තර ලබා දෙන්න. ඔයා මේ විදිහට මේ සයිට් එක හරහා complaint
එකක් දාපුවාම මේ විස්තර හැමදේම ශ්‍රී ලංකා පොලිසියට යනවා. ඉතින් ඒ අය මාස හෝ දින කීපයක් යනකොට මේ ෆෝන් එක තියෙන තැන හොයාගෙන ඔයාව සම්බන්ධ කරගයි. ඉතින් මෙතනදී මේ වෙන දේ ගැන මම ඔයාලට පැහැදිලි කරන්නම්. සාමාන්‍යයෙන් කවුරු හරි අපේ ෆෝන් එක හොරකම් කළත් එහෙම නැත්නම් වැටිලා තිබිලා අරගත්තත් කිසිම වෙලාවක අපේ SIM එක දාලා ඒ අදාළ කෙනා ඒ ෆෝන් එක භාවිතා කරන්නේ නැහැ. ඒ අදාළ පුද්ගලයා අනිවාර්යයෙන්ම තමන්ගේ SIM එකක් තමයි ෆෝන් එකට දාලා භාවිතා කරන්නේ. ඉතින් අපි පොලිසියට අපේ නැතිවුණු ෆෝන් එකේ ඉමි නම්බර් එක සහ විස්තර ටික මේ සයිට් එකෙන් ලබා දෙනවා. මේ ඉමි නම්බර් එක කියන්නේ අපේ ෆෝන් එකටම තියෙන විශේෂ හඳුනා ගැනීමේ අංකයක්. ඉතින් ලංකාවේ මොබයිල් SIM සේවා සපයන ආයතන 4ක් තියෙනවා. Hutch, Mobitel, Airtel, Dialog කියන ආයතන. මෙතනදී පොලිසිය විසින් මේ සියලුම ආයතන වලට දැනුවත් කරනවා මේ ඉමි නම්බර් එක අදාළ ෆෝන් එකට යම් කිසි SIM එකක් දැම්මොත් ඒ තොරතුරු පොලිසියට ලබා දෙන්න කියලා. සාමාන්‍යයෙන් SIM එකක් ගන්න ඕනම කෙනෙක් ID කාඩ් එක හරහා. ඒ නිසා මොන පුද්ගලයෙක් මොන SIM එකක් භාවිතා කළත් ඒ SIM සමාගම අපේ ලිපිනය දන්නවා. ඉතින් ඒ අදාළ ආයතනයේ ඒ අදාළ කෙනාගේ ලිපිනය පොලිසියට ලබා දෙනවා. ඊළඟට පොලිසියේ අදාළ ඇඩ්‍රස් එකට ගොඩක් දුරට ලියුමක් යොමු කරනවා දුරකථනය සමග කරුණාකරලා පොලිසියට පැමිණෙන්න කියලා. ඉතින් ඊට පස්සේ මේ ගැටලුව විසඳලා ඔයාට ඔයාගේ නැති වුණ දුරකථනය නැවත ලබා දෙනවා. සමහර විට මම මේ කියපු දේ ඔයාට තේරෙන්නේ නැතුව ඇති. මේක තේරුණාට නම් තේරෙනවා ඇති. අපි නොදන්න කෙනෙක් හොරකම් කරපු ෆෝන් එකක් ගෙනත් දුන්නොත් අපි ඒ ෆෝන් එකට අපේ SIM එකක් දැම්මොත් අපිට මොකද වෙන්නේ කියලා. ඒ නිසා හදිස්සියේ හරි නොදන්න කෙනෙක් අඩු ගානකට හදිස්සියේ ෆෝන් එකක් විකුණනවා නම් කවදාවත් ඒ ෆෝන් එක මිලදී ගන්න එපා. ඔයාට තමයි අන්තිමේදී දඩුවම් විඳින්න වෙන්නේ. ඒ වගේම මේ දේවල් තවත් ඉක්මනින් කරගන්න, ඒ වගේම කන්ෆර්ම් කරගන්න ඔයාලට පුළුවන් මේ සයිට් එකේ ලබා දීලා තියෙන මේ නම්බර්ස් වලට කතා කරන්න. ඒ අදාළ විස්තර ටික කිව්වහම මේ දේ තවත් ඉක්මන් වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික පිළිවෙලට මේ වීඩියෝස් 4 බලලා කරනවා නම් ඔයාට ඔයාගේ නැතිවුණු ෆෝන් එක දවස් කීපයක් ඇතුළත ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ කතා කරපු දේවල් ගැන මොනයම් හෝ ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න, මම ඔයාට උදව් කරන්නම්. ඉතින් මෙන්න මේ දේවල් තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? මේ වීඩියෝ එක ඔයාගේ ජීවිතේට වැදගත් වුණා නම්, ප්‍රයෝජනවත් කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස් සහ ගැටලු පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක all දාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් මම මේ වගේ වීඩියෝ මගේ YouTube channel එකේ ගොඩක් කරලා තියෙනවා. මගේ channel එකට ආවොත් ඔයාලට මේ හැම වීඩියෝ එකම බලන්න පුළුවන්. මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් මේ දේවල් නොදන්න අය තව ලොකු පිරිසක් ඉන්නවා. ඒ අයට බලන්න ඔයාගේ social media WhatsApp Facebook වල මේ වීඩියෝ එක share කරන්න. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි.